අපේ රෙසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බ්‍රේක්ෆාස්ට් එකට රසවත් කෑමක්. මේක අපිට පිටි කොප්පයකින් ඉතා පාසුවෙන් ගෙදර හදා ගන්න පුළුවන්. නිතරම ඉදියාප්ප පිට්ටු වගේ කන අයට වෙනස් විදිහේ උදේ කෑමක් කොහොමද හදන්නේ කියලා බලමු. මේ සඳහා මම ආටා පිටි කොප්පයක් ගන්නවා. ආටා පිටි කියන්නේ අපි චපාතිය හදන්න ගන්නේ ඒ පිටි එක. තේ ඇඳි කාලක් ලුණු එකතු කරගන්නවා. මම මේක හොඳට මිශ්‍ර කරගන්නවා මුලින්ම. තෙල් තේ ඇඳි භාගයකුත් එකතු කරගන්නවා. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. මේ පිටි එක අනන්න සඳහා මම උණු වතුර භාවිතා කරන්නේ. ආටා පිටි නිතරම ඔබ අනනකොට උණු වතුරෙන් අනන්න. එතකොට රොටි එක හොඳට සොෆ්ට් එකට එනවා. චපාතිය හදනකොටත් මේ විදිහටම තමයි. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මගේ වීඩියෝ මිස් කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. මේ වගේ අපි හොඳට soft එකට පිටි එක අනාගමු. මේ වගේ හොඳට අපි හොඳ soft එකට පිටි එක අනා ගන්න ඕනේ. හොඳටම මතක තියාගන්න ඔබ ආටා පිටි චපාති හදන පිටි භාවිතා කරනවා නම් අනිවාර්යෙන් උණු වතුර භාවිතා කරලා පිටි අනන්නේ. ඔයාලට පේනවා ඇති බලන්න පිටි එක අනනකොට කොයිතරම් soft එකට තියෙනවද කියලා. ඇල් වතුරෙන් ඇනුවොත් මේ වගේ soft එකට එන්නේ නැහැ පිටි එක. දැන් මේ පිටි එක මම මේ වගේ වාලා තියෙනවා. එතකොට පිටි එක වේලෙන්නේ නැහැ. විනාඩි 10ක් 15ක් තිබ්බම හොඳටම ඇති. දැන් මම මේ රොටියට ස්ටෆ් කරන්න අල ගෙඩියක් තම්බලා මේ වගේ ග්‍රේට් කරලා අරන් තියෙනවා. ලූණු ගෙඩියක් චූටියට කපලා අරන් තියෙනවා. කාකුඩු තේ ඇඳි කාලයි, කෑලි මිරිස් තේ ඇඳයි, අමු මිරිස්සා, කරපිංච. ඔබ සැරට කැමති නම් තව චුට්ටක් මිරිස්, ගම් මිරිස් එකතු කරගන්න පුළුවන්. මේ සමගම ලුණු තේ ඇඳි භාගයක් එකතු කරගන්නවා. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේ වගේ ඇදුවම අපිට ගෙදර දූ දරුවෝ ඉන්නවා ඉස්කෝලේ යන එයාලගේ ලන්ච් බොක්ස් එකටත් දාන්න පුළුවන්. උදේට අපිට ඉතා ඉක්මනින් මේ රෙසිපි එක හදා ගන්නත් පුළුවන්. ඒ වගේ රස වගේම ගුණත් එක්ක පාන් පිටි භාවිතා කරලත් නැහැ. ආටා පිටි වලින් හදන්නේ. ඉක්මනට ගිහිල්ලා කඩෙන් රෝල්ස් බනිස් ඒ වගේ දෙනවට වඩා මේ වගේ දෙයක් ගොඩාක් අඩු මුදලකින් අපිට දරුවන්ට පිරිසුදුව ගුණදායක කෑමක් හදලා දෙන්න පුළුවන්. දැන් පිටි එක ලෑස්ති. විනාඩි 10කට පස්සේ පිටි එක විනාඩි 10ක් තියන්න අවශ්‍යත් නැහැ. මම උණු වතුරෙන් අනලා තියෙන නිසා පිටි එක හොඳ soft එකටම තියෙනවා. දැන් මම චපාති හදන ලෑල්ල මත පිටි ටිකක් තවර ගන්නවා. ඊට පස්සේ මේ පිටි එක තියලා මම මේ වගේ හොඳට රෝල් කරගන්නවා. අපි මේ වගේ දෙපැත්ත මාරු කර කර රෝල් කරගන්න ඕනේ. අනිවාර්යෙන් පිටි චුට්ටක් හොඳට තවර ගන්න. නැත්නම් මේ ලෑල්ලට මේ පිටි එක ඇලෙනවා. මේ වගේ හොඳ තුනියට රෝල් කරගන්න. ඔබට තනි රොටියට මේක හදා ගන්න අමාරුයි නම් පිටි එකට දෙකට බෙදලා රොටි දෙකක් විදියට හදා ගන්න. මම අදලා පුරුදු නිසා මම මේක තනි රොටියටම හදා ගන්නවා. හොඳට මේ වගේ පිටි තවරලා රොටි එක දිග අර ගන්න ඕනේ. හොඳට මතක තියාගන්න ලෑල්ල මත හොඳට පිටි තවර ගන්න අනිවාර්යෙන්ම. දැන් මම මේ රොටිය අනිත් පැත්තට අරව ගන්නවා. එතකොට අපිට රොටි චුට්ටක් වැඩියෙන් හදන්න පුළුවන්. මේක ගොඩක්ම වෙනස් ක්‍රමයක්. මේක ඇත්තටම ගොඩක් පාසුවෙන් අපිට හදා ගන්න පුළුවන් ගෙදර. ඒකවත් ගෙදර අල ලූණු වගේ දේවල් නිතරම තියෙනවා. පිටිත් තියෙනවා ගෙදර. අපිට ඉක්මනට උදේ වෙලාවකට උනත් දරුවන්ට හදලා දෙන්න පුළුවන්. මේ වගේ පිටි එක හොඳ තුනියට දිග අරගත්තට පස්සේ අපි හදලා තියාගත්ත අල මිශ්‍රණය තියාගමු මේ වගේ. ඔබට පේනවා ඇති මේ වගේ සම්පූර්ණ දිගටම රොටි එකේ සම්පූර්ණටම තියන්න ඕනේ. දැන් මම මේ පිටි එක රෝල් කරන්න යන්නේ. දැන් අපි පිටි එක මේ වගේ ලස්සනට රෝල් කරගමු. එක පැත්තෙන් පැත්ත රෝල් කරගන්න.
බලන්න පිටි එකත් ලෑල්ලට ඇලෙන්නේ නැතුව හොඳට එනවා. ඒ කියන්නේ හොඳට පිටි තැවරුවම අපිට පාසුවෙන්ම මේ පිටි එක රෝල් කරගන්න පුළුවන්. මේ වගේ එමින් සීරුවේ අපි රෝල් කරගමු. මම කිව්ව විදිහට ඔබට මේ වගේ ලොකුවට අදන්න අමාරු නම් පිටි එක දෙකට බෙදලා රෝල් දෙකක් අදාගන්න. මේ වගේ අපි පිටි එක හොඳට තද කරලා වාගමු. දැන් මම මේක අනිත් පැත්තට අරවලා මට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්නවා. මම මේ පිටි කෝප්පෙන් කෑලි 9කට කපා ගන්නවා මේක. එතකොට මට මේක රොටි 9ක් වගේ අදා ගන්න පුළුවන්. දැන් මේ කපාගත්ත මේ පිටි කෑල්ල මේ වගේ අතට තියලා මේ වගේ පැතිලියට අදා ගන්න. ඔබට තව තුනියට අවශ්‍ය නම් තව තුනියටත් අදා ගන්න පුළුවන්. මේක එතකොට නිකන් බන් එකක් වගේ ලස්සනට එනවා මේ වගේ ඇදුවම. ඔයාලට පේනවා ඇති මම කොහොමද ඒක අදාගන්නේ කියලා. අතට ඇලෙන්නෙත් නෑ අපි හොඳට පිටි තවරලා පිටි එක දිග අරගත්ත නිසා මේ වගේ අපි ඔක්කොම ටික අදාගමු. දැන් අපි තැටිය රත් වුණාට පස්සේ ගී ටිකක් එකතු කරගන්නවා. ඔබ තෙල් කැමති නැතිනම් ගී නැතුව නිකම්ම තැටියට දාලා ගන්නත් පුළුවන්. මම මේ පොඩි අයට දෙන නිසා චුට්ටක් විතර ගී එකතු කරගන්නවා. එතකොට රස නිසා යාලා කෑම හොඳට කනවා. ගින්දර හොඳටම අඩු කරලා තියාගන්න ඕනේ. අපි එක පැත්තක් චුට්ටක් විතර පිච්චුනාට පස්සේ අනිත් පැත්තට අරවමු. මේක සැරින් සැරේ දෙපැත්ත අරවරව රොටිය පුච්ච ගන්න ඕනේ. එකපාරට එක පැත්තක් පුච්චන්න එපා. එතකොට ඇතුළේ පිටි ඔක්කොම අමු වෙන නිසා ගින්දර අඩු කරලා තියලා මේ වගේ දෙපැත්තට මාරු කර කර අරවරව රොටි එක පුච්ච ගන්න ඕනේ. මේ වගේම මම පිටි වලින් තවත් රසවත් කෑම හදලා තියෙනවා. ඉතා ඉක්මනින් පාසුවෙන් අදා ගන්න පුළුවන් කෑම. ඒ රෙසිපි මම මේ වීඩියෝ එකේ එන්ඩ් ස්ක්‍රීන් එකේ දාන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. නැතිනම් අපේ රෙසිපීස් සිංහල කියලා YouTube එකේ සර්ච් කරලා බලන්න. එතකොට මගේ වීඩියෝ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපේ රසවත් උදේ කෑම ලෑස්ති. මේක ඉතා ඉක්මනින් අදා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔබත් මේක ගෙදර අදලා බලන්න. මේ රෙසිපි එක කොහොමද තිබුණේ කියලා පාල කමෙන්ට්ස් බොක්ස් එකෙන් සඳහන් කරන්න. නැවත මේ වගේ රසවත් රෙසිපි එකේ නමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.